ආයුබෝවන් හෙළ රස වැඩසටහනට අදත් මම ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ කලවම් මැල්ලුම. ඒ කියන්නේ කොළ වර්ග කීපයක් එකතු කරලා තමයි මම මේ මැල්ලුම හදන්නේ. මේ තියෙන්නේ මුගුණු වෙන්න. ඔයාලා අඳුරනවනේ. මේවා තම්පලා. මේ තියෙන්නේ පැෂන් ෆෘට් කියන්නේ පැෂන් කොළ. මේවා කෝවක්කා. මේ පොල්පලා. මේ තියෙන්නේ ඇඹරැල්ල කොළ. මේ ඇඹරැල්ල කොළත් හරිම රසයි. මැල්ලුමට දාපුවාම ඇඹුලකුත් එක්ක එනවා. එතකොට හරි රසයි. මේවා තමයි සිංගප්පූරු කොළ කියන්නේ. මේ තියෙන්නේ මේ ගෙඩිය එහෙම තියෙනකොට ඔයාලට අඳුර ගන්න පුළුවනි. මැල්ලුමට මේවා අයින් කරලා ගන්න ඕනේ ඔය ගෙඩි. මේ තියෙන්නේ මඤ්ඤොක්කා කොළ. දැන් අපි මේක කොහොමද සුද්ධ කරලා ගන්න කියලා බලමුකෝ. මේ තියෙන්නේ මුගුණු වෙන්න දළු හරියෙන් මම කඩාගත්තු එව්වා. මේ වගේ ඔක්කොම මෝරපු හරිය කඩලා ඉවත් කරලායි තියෙන්නේ. මේ තියෙන්නේ තම්පලා. මේ වගේ මේ පිටපැත්ත හොඳට බලන්න ඕනේ. මකුළු දැල් තියෙනවද? පණුව, කූඹි එහෙම ඉන්නවනේ. ඒ නිසා ඒ වගේ මේ පැෂන් කොළවල, කෝවක්ක කොළවල මේවා ඔක්කොගෙම පිටපැත්ත හොඳට බලන්න ඕනේ. දෙපැත්තම කොලෙන් කොලේට මැල්ලුමක් හදනකොට නැත්තම් ඒවා අපිට කැවෙන්න ඉඩ තියෙනවා. පොල්පලාවලත් මම හරිය ඉවත් කරලායි තියෙන්නේ. මේ දළු හරිය තමයි අරගෙන තියෙන්නේ. ඇඹරැල්ල කොළ නාරටිය සූරලා එක අයින් කරා. මේ කොළත් හොඳට දෙපැත්ත බලලා තමයි මම මේ දාලා තියෙන්නේ. සිංගප්පූරු කොළ කියන එකත් ඒ විදිහම තමයි. ඒකෙත් නාරටිය සූරලා අයින් කරලා මේ විදිහට ගත්තා. මඤ්ඤොක්කා කොළවල නැට්ට වගේ තියෙන රතු පාට හරිය. ඒක මම ඉවත් කරලා මේ විදිහට කපලා ගත්තා. මේ තියෙන්නේ ඒ කොළ ටික ඔක්කොම සෝදලා වතුර පෙරලා ගෙනල්ලා. ඊට අමතරව අපිට ඕන වෙනවා කහ කුඩු, ලුණු කුඩු, පොල්. මෙතන පොල් අඩලයක් කියන්නේ ඒ වගේ චුට්ටක් තමයි තියෙන්නේ. මහ ගොඩක් ගත්තේ නෑ. පොල් පිටර ගොඩ ඕනේ. අමු මිරිස්, රතු ලුණු. දැන් මම මේ මැල්ලුම් ටික ලියා ගන්නයි හදන්නේ. මේ විදිහට මිටට අල්ලලා මෙහෙම කළා දෙකට කපා ගන්න ඕනේ. ඊට පස්සේ මේ දෙකම එකට මේ විදිහට තද කරලා අල්ල ගන්න ඕනේ. මේක තමයි දැන් මම ලියාගන්නේ. මේ විදිහට හීනිවට මේ බලන්නකෝ. මේ විදිහ හීනිවට ලියා ගන්න ඕනේ. ඔයාලට මේ විදිහට හරි ලෑල්ල උඩ තියලා හරි කොයි විදිහට හරි කමන්නේ හීනිවට ලියා ගන්න. තියෙන්නේ ඒ විදිහට ලියාගත්තු කොළ ටික තමයි. දැන් මම මේ ඇතුළේට මේ පොල් ටික මේ විදිහට දානවා. ඉතින් පොල් ටොඩක් කියන තිබ්බත් බලලා අයින් කරන්න ඕනේ හොඳේ. ඊළඟට මම මේකට මේ රතු ලුණු ටික දානවා. අමු මිරිස් ටික ඒ සමගම මේ විදිහට ඔක්කොම දානවා. තව දානවා මම ලුණු කුඩු තෙහෙන්දි භාගයක් විතර. කහ තෙහෙන්දි කාලක් විතර. ඊට පස්සේ මම මේ ටික ඔක්කොම මේ විදිහට එකට එකතු කරලා අනනවා. පස්සේ මේකට මම වතුර චුට්ටක් විතර එකතු කරනවා. මම ගොඩක් නෙමෙයි, හරිම චුට්ටක් තමයි දාන්නේ. දැන් මේ විදිහට ලිප උඩින් තියලා චුට්ටක් වැඩි ගින්දරේ තමයි අපි මේක මලව ගන්න. මොකද ඉක්මනින් මලව ගන්න ඕනේ හින්දා. දැන් මම වතුර චුට්ටකුත් දැම්මනේ. නැත්තම් අඩිය අල්ලනවා වගේ වෙනවා පොල් ටික. ඒ නිසා මම වතුර පොඩ්ඩක් දැම්මේ. අපි පලාකොළ ටිකේ වතුර ඔක්කොම පෙරලා තියෙන්නේ. ඒක වතුර නැහැ. මේකට මේ විදිහට වතුර චුට්ටක් දාලා ඊළඟට මේකට මම මේ කොළ ටික මේ විදිහට එකතු කරනවා. එතන පොල් ටික තමයි ලිපෙන් තියාගන්නේ. මේ විදිහට ඔක්කොම කොළ ටික එකතු කරලා දෙපැත්ත දාලා ගන්නයි ඕනේ. දැන් මේ විදිහට විනාඩියක් සමාරක් විතර වගේ තියෙනකොට
මැල්ලුම මේ තත්ත්වයට එනවා. බලන්නකෝ මේ කොළ ලස්සනට කොළ පාටක් තියෙනවා. අපි දැන් ලිප ඕෆ් කරලා තව චුට්ටක් වෙලා මෙහෙමම තියෙන්න අරිනවා. එතකොට අපේ මැල්ලුම කෑමට ලෑස්තියි.